2026 2020 ලෝක කුසලානය ශ්‍රී ලංකාවේ සහ ඉන්දියාවේ සම සත්කාරකත්වයෙන් පැවැත්වීමට කටයුතු කර ඇත. මෙවර තරගාවලිය සඳහා කණ්ඩායම් 20ක් සහභාගි කර ගැනීමට ICC මගින් තීරණය කර ඇත. ඒ මගින් දැනටමත් කණ්ඩායම් 12ක් තෝරා අවසන් බවත් ඔවුන් දන්වා සිටියේ. ඒ කණ්ඩායම් ලෙස ඉන්දියාව, ශ්‍රී ලංකාව, ඔස්ට්‍රේලියාව, නව සීලන්තය, ඇෆ්ගනිස්තානය, බංගලාදේශය, අයර්ලන්තය, බටහිර ඉන්දීය කොදෙව්, ඇමරිකාව, පාකිස්තානය, එංගලන්තය, දකුණු අප්‍රිකාව යන කණ්ඩායම් වලට අවස්ථාව ලබා දී ඇත. තවත් කණ්ඩායම් 8කට අවස්ථාව ඇති අතර ඔවුන් සුදුසුකම් ලැබීමේ තරග වටවලින් තෝරා පත් කරගන්නා බව ICC විසින් නිල වශයෙන් නිවේදනය කර ඇත. මෙවර ලෝක කුසලාන තරගාවලිය සඳහා ශ්‍රී ලංකා කණ්ඩායම සත්කාරකත්වය දරන නිසා ඔවුන්ට කිසිදු සුදුසුකම් ලැබීමේ තරග වටයක් ක්‍රීඩා නොකර පහසුවෙන්ම මෙවර තරගාවලිය සඳහා සහභාගි වීමට අවස්ථාව ලැබී ඇත. තවත් මේ වගේ අලුත් වීඩියෝවකින් හමු වෙමු.